ගීතයට යන පාහදිගේ ඇයනවා පාර්තනාවේ ඇයනවා පාර්තනාවේ මල් පොකුරු අරන් සීතල පිනිවැස්සේ මල් පොකුරු අරන් සීතල පිනිවැස්සේ අදක්ෂණනේ දී හාමුදුරනේ පුදුම හැකියාවක් තියෙනවා. ඔය හැකියාවට තවත් පොඩි chance එකක් දෙන්න. ඔයගේ voice එක බරමදි. ඒක හදාගන්න තව පොඩ්ඩක් pitch ගැන consider කරන්න. ෆීල් කරන පැත්ත ගැන ගීතේ ටිකක් අමාරුයි. ඒකත් දැනගන්න ඕනේ අපි. හොඳට ෆීල් කරලා සිං කරන්න අවස්ථාවක් දෙනවා. මේ අවස්ථාව ප්‍රයෝජනට ගන්න නැත්නම් ඊළඟ අවස්ථාවේදී ඔබ ගිලිහෙන්න ඉඩ තියෙනවා. මලක් මුනේ ඇයි නුඹ මට ජීවිතයට සුවද සලන එනමුදු සිප ගන්නට තහනම් විලක් මුනේ ඇයි නුඹ මට ජීවිතයට සිසිල ඉසින voice එක වෙවුලනවා. ඒක නිසා ඒක බලා ගන්න. ඒතක variations typical ඒවා නෙමෙයි කිව්වේ. ඔයාගේ variations ටිකක් කිව්වේ. අමාරුම ගීතයක්. जिंदगी और कुछ भी नहीं तेरी
me.